ඉතින් යාළුවනේ ඔන්න අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ Next Gen YouTube channel එකට. ඉතින් ඔන්න අද අරන් ආවා අලුතෙන්ම ඩරාස් එකේ ආපු අලුත්ම සේල් එකට එක්කන් යන්න ඔයාලව. ඉතින් අද ඇවිල්ලා තින්නේ 10.10 කියන සේල් එකට එක්කන් යන්න. ඉතින් ඇත්තටම මේ 10.10 කියන සේල් එක ඇත්තටම මේ 10 වෙනි මාසේ 10 වෙනිදා ඉඳන් දවස් 6ක් එක දිගට තියෙනවා. ඉතින් මේකේ ඔයාලට ගොඩක් ලාභෙට ඔයාලගේ අයිටම් ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේකේ ෆෝන් එහෙම ලොකු ඩිස්කවුන්ට් දාලා වැටෙනවා. ෆෝන්, TV, මොනිටර්ස් ඒ වගේ ඔය ලොකු ලොකු ප්‍රයිසස් වල තියෙන ඒවා ඉතාම පොඩි මුදලකට ඔයාලට ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ සේල් එක ඔයාලට ගොඩාක් වටිනවා. ඉතින් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. මොකද ඔයාලා මේ වීඩියෝ එක දාලා 10 වෙනිදායින් පස්සේ බලන කෙනෙක්ට වුණත් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම වටිනවා. මොකද දවස් 6ක් මේ ඔෆර් එක තියෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ ඇත්තටම අපි කතා කරන්න යන්නේ කොහොමද මේක අපි ගන්නෙ කියලා. ඉතින් ඇත්තටම මේ 10.10 කියන සේල් එක පටන් ගන්නෙ 10 වෙනිදා. ඒ කියන්නේ 10 වෙනි මාසේ 10 වෙනිදා හවස තමා මේක පටන් ගන්නෙ. ඉතින් ඔයාලා පටන් ගත්ත ගමන්ම මේකට ලොග් වෙලා යන්න එපා. හේතුව ඔයාලට මම ඒකත් ට්‍රික් එකක්. මොකද ඔයාලට හවස 6 7 විතර වෙද්දි බලා ගන්න පුළුවන් ඒකට ගියාම ගොඩක් අඩුවටම තියෙන අයිටම් ටික ඔයාලගේ ලිස්ට් එකේ උඩටම එනවා. අන්න එතකොට ඔයාලට ඒව සිලෙක්ට් කරගෙන ඔයාලට ඔයාලගේ බඩු ටික ගන්න පුළුවන්. ඉතින් ඔයාලා පටන් ගත්ත ගමන්ම ගත්තොත් මොකද්ද වෙන්නේ? අර ඔයාලට දාපු ගමන් තියෙන ටික විතරයි පෙන්වන්නේ. මොකද රේටින්ග්ස් හැදිලා නැති නිසා. ඉතින් අනිවාර්යෙන් ඔයාලා හවස 6න් පස්සේ විතර ලොග් වෙලා බලන්න ඔයාලට අඩුවට අයිටම් ටිකක් ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම කියන්න ඕන මේ වීඩියෝ එක බලන්න කලින් ඔයාලා අපේ කලින් වීඩියෝ ටික බලලා නැත්තම් අනිවාර්යයෙන්ම ගිහින් බලලා ලයික් එකක් දාලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හේතුව අපි කලින් දාලා තියෙනවා ඩරාස් එක ගැන ගොඩක් විස්තර තියෙන වීඩියෝස් ටිකක්. ඒ අතර තියෙනවා ඩරාස් එකේ ෂොප් එකක් ඕපන් කරගෙන අපේම අයිටම් අපි විකුණන්නේ කොහොමද කියලා. ඉතින් අනිවාර්යෙන් ඒක බලන්න, මොකද ගෙදර ඉන්න කට්ටියට ඒක ගොඩක් වැදගත් වෙන දෙයක් වේවි. ඉතින් අපි යම් බලන්න මෙන්න මේ කියන 10.10 කියන සේල් එක බලන්න. ඉතින් මෙහෙම ඔයාලා ඒකට ගියාම පේනවා. ඉතින් ඇත්තටම ඔයාලට මේකේ ලොකු ඔෆර් එකක් ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඉතින් මෙතන වවුචර්ස් වගයක් තියෙනවා. ඔයාලා බැංක් කාඩ් එකෙන් පේමන්ට් කරනවා නම් 12% 9% වගේ ලොකු ඔෆර්ස් ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා ඒ ගැනත් පොඩ්ඩක් බලන්න. මොකද ඒක ලොකු ඔෆර් එකක් ඔයාලට. ඉතින් මේකේ ඇත්තම කතන්දරේ කියන්නේ මේකේ ප්‍රයිස් වල ප්‍රයිසස් වෙන්නේ. ඉතින් ඇත්තටම මේකේ අයිටම් වල ප්‍රයිසස් වෙන්නේ රුපියල් 10, 100, 1000, 10000, ලක්ෂය. ඔන්න ඔය වගේ 10 ගුණාකාර වලින් තමයි යන්නේ. ඉතින් රුපියල් 10 ඉඳන් බඩු ගන්න පුළුවන් මේ ඔෆර් එකකින්. ඉතින් ඔයාලට රුපියල් 10ට අයිටම් එකක් ගන්න පුළුවන් කියන්නේ රුපියක්වත් ගන්න බෑනේ අද කාලේ. ඉතින් අනිවාර්යයෙන්ම ඩරාස් ඇප් එක ඩවුන්ලෝඩ් කරගෙන රෙජිස්ටර් වෙලා ඉන්න. අනිවාර්යෙන් ඔයාලට මේ දේවල් ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලා නිකමට යන්න මෙන්න මේ Redmi A5 කියලා ෆෝන් එක, අලුතෙන් ආපු ෆෝන් එක 28890යි. ඉතින් මේ වගේ පොඩි පොඩි ගණන් වලට ඔෆර් වැටලා ඔයාලට ගන්න පුළුවන් 10.10 සේල් එකකින්. ඒ වගේ ලොකු ලොකු ඔෆර්ස් තියෙනවා. මං දැක්ක මොනිටර් එකක් තියෙනවා රුපියල් 10000යි, TV එකක් තිබ්බ රුපියල් 10000යි. ඉතින් ඔන්න ඔය වගේ ලොකු දේවල් තියෙනවා. තාම මේක පටන් ගත්තේ නෑ. මොකද තව පැය 21යි විනාඩි 46ක් තියෙනවා මේ සේල් එක පටන් ගන්න. ඔයාලට මෙතන උඩ පේනවා ඇති. ඉතින් ඒ පටන් ගත්තට පස්සෙත් අනිවාර්යෙන් වීඩියෝ එකක් ඔයාලට අරන් එන්නම්. ඉතින් එතකන් අපේ චැනල් එකත් එක්ක රැඳිලා ඉන්න අනිවාර්යයෙන්ම මේ අවස්ථාව මග අරගන්න එපා. මොකද ඔයාලා අනවශ්‍ය විදිහට මුදල් නාස්ති කරගන්න එපා ඔයාලගේ අවශ්‍යතාවන් ඉටු කරන්න. මොකද මේ වගේ සේල් අනිවාර්යෙන් මාසෙන් මාසෙට එනවා. එතකොට ඔයාලට ගොඩාක් අඩුවට ඔයාලගේ අයිටම් ටික ගන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න, නැත්නම් අපි දාන වීඩියෝ ටික ඔයාලට එන්නේ නෑ. ඒ වගේම අපේ කලින් වීඩියෝස් ටික බලන්න, මොකද ගොඩාක් වටින වීඩියෝ එකක් තමයි ඩරාස් එකේ ඔයාලගේම ෂොප් එකක් ඕපන් කරලා අයිටම් විකුණ ගන්න පුළුවන් කියන්නේ ගෙදර ඉන්න කට්ටියට අමතර රැකියාවක් විදියට ඒ දේ පටන් ගන්න පුළුවන්. අනිවාර්යයෙන්ම ගිහින් බලන්න ඒක. ඉතින් ඒ වගේ ගොඩක් ඩරාස් එක ගැන ඔෆර්ස් තියෙන දේවල්, ඒ වගේම වවුචර් කලෙක්ට් කරගන්න විදිය, ඒ ගොඩක් දේවල් වීඩියෝස් තියෙනවා. අනිවාර්යයෙන්ම ගිහින් බලන්න. ඒ වගේම ඉස්සරහට අපි WhatsApp group එකක් හදනවා. ඒකටත් ජොයින් වෙන්න කට්ටිය බලාගෙන ඉන්න. එහෙනම් අනිවාර්යයෙන්ම අපි ඉස්සරහට හම්බෙමු. අනිවාර්යයෙන්ම 10.10 මෙගා සේල් එක ඕපන් වෙච්ච ගමන් මං වීඩියෝ එකක් අරන් එන්නම්. එහෙනම් හැමෝටම සුබ දවසක්..